කියන හැමෝටම ඉතින් ඔන්න ඔයාලා හැමෝටම ඉතින් සුබම සුබ ආරංචියක් තමයි ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ මේ උදේ පාන්දරම. ඉතින් මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. අනිත් කට්ටියටත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක මම උදේ පාන්දර අරගෙන ආවා වගේම අනිත් කට්ටියටත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක වැදගත් වෙනවා. ඉතින් ඔයාලගේ යාළුවෝ ඉන්නවනේ යාළුවන්ට යවන්න, ඒ වගේම ගෲප් එකට යවන්න, ඒ වගේම ඔයාලගේ චැනල් වලට යවන්න. ඉතින් මේ විදිහට හැමෝටම මේක යවන්න. මොකද එයාලට ගොඩක් වැදගත් වෙන නිසා අනිවාර්යෙන් මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. ඔයාලට වගේම එයාලටත් මේ සුබ ආරංචිය කියන්න ඕන නිසා, දැනුම් දෙන්න ඕන නිසා. ඉතින් ඒ වගේම මේ වගේ සුබ ආරංචි සාමාන්‍යයෙන් දැනගන්න පුළුවන් වෙන්නේ මගේ චැනල් එකෙන් තමයි. ඉතින් ඔයාලට මුලින්ම සුබ ආරංචි දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් අවුරුද්දක් තිස්සේ මේ විදිහට ඔයාලට හරියටම තොරතුරු ගෙන ආවේ මගේ චැනල් එකෙන් තමයි. ඉතින් ඉස්සරහටත් මගේ චැනල් එකෙන් තමයි ඉස්සෙල්ලාම මුලින්ම ඔයාලට තොරතුරු දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ හරියටම. ඉතින් මගේ චැනල් එකත් එක්ක ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට මගේ චැනල් එකෙන් ඉස්සරහට සුබ ආරංචි ඉතා ඉක්මනින්ම දැනගන්න ඕන නම් මෙන්න මේ විදිහට දැන් චැනල් දෙකටම එකතු වෙන්න පුළුවන් මේ වීඩියෝ එකේ කියන විදිහට. මම අලුත් වීඩියෝ ඉක්මනින්ම දැනගන්න මෙන්න මේ විදිහට ඔයාලට මේ ඊතලේ පෙන්න තැනින් ටච් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ හරියෙන්ම ආපහු ඊතලේ පෙන්න තැනින් ටච් කරගන්න. ආපහු එතනින්ම ටච් කරලා මේ බෙල් අයිකන් එක ගාවින් ඕල් බෙල් අයිකන් එක ගාවින් මේ විදිහට ටච් කරගන්න. ඊට පස්සේ දෙවෙනි චැනල් එකට, ඒ කියන්නේ මගේ අලුත් චැනල් එකට මෙන්න මේ විදිහට එකතු වෙන්න පුළුවන්. ආපහු අර විදිහටම ඔයාලා ඊතලේ පෙන්න තැනින් යන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහා මේ ඊතලේ පෙන්න තැනින් ඔයාලා ටච් කරගන්න. ඊට පස්සේ ආපහු මෙන්න මෙතන බෙල් අයිකන් එක ගාවින් ටච් කරලා මෙතන ඕල් බෙල් අයිකන් එක ගාවින් මේ විදිහට ටච් කරගන්න. ඔන්න ඔය විදිහට චැනල් එකට හරියටම එකතු වුණොත් හරියටම ඉතා ඉක්මනින්ම ඔයාට තොරතුරු දැනගන්න පුළුවන් හැකියාවක් තියෙන මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට අනිවාර්යයෙන්ම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔය වීඩියෝ එකේ කියන විදිහට මේ වීඩියෝ එක බලන හැමෝම එකතු වෙන්න. ඔයා අලුත් කෙනෙක් හරි පරණ කෙනෙක් හරි තාම එකතු නැති කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඔය විදිහට එකතු වෙන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න අනිවාර්යයෙන්ම දැනුවත් කරන්න. ඉතින් ඔන්න මම මේ විදිහට ඊයේත් මම කිව්වා අද ගොඩක් දුරට වීඩියෝ එකක් දාන්න පුළුවන් වෙයි මෙන්න මේ විදිහට සුබ ආරංචියක් එක කියලා. ඉතින් ඒ විදිහටම ඔන්න ඒක හරි ගිහිලා තියෙනවා. ඒ වගේම ඊට කලින් වීඩියෝ එකක් දාලා තිබුණා 23 වෙනිදා මම දාලා තිබ්බා 23 වෙනිදා ගොඩක් දුරට මුදල් වැටෙයි කියලා. ඉතින් ඔන්න 23 වෙනිදා අද ඔන්න මුදල් වැටලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් සිස්ටම් එකට මුදල් වැටලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කියපු විදිහටම ඔන්න හරියටම තොරතුරු හරි ගිහිලා තියෙනවා. ඉතින් මේ වගේ හරි තොරතුරු හරියටම කියන්න පුළුවන් වෙන්නේ එකම චැනල් එක තමයි මගේ චැනල් එක. ඉතින් වෙන චැනල් වල බොරු තමයි කියන්නේ ඔයාලා දකින්න ඇති. ඉතින් මෙච්චර කාලයක් බොරු කියලා තිබුණේ. ඉතින් මගේ චැනල් එකෙන් තමයි ඔන්න ඔයාලට තොරතුරක් ඉස්සෙල්ලම් වගේම ඔයාලට හරි තොරතුරක් හරියටම දැනගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් ඔන්න සිස්ටම් එකට පළවෙනි අදියරට සිස්ටම් එකට කොහොමත් අද හවස හෝ නැත්තම් තව දවසක් දෙකක් යනකොට අනිවාර්යයෙන් වැටෙනවා. ඉතින් ඒ වගේම වැටුන් නැති වුණොත් එයාලට අනිවාර්යයෙන්ම ඉස්සරහට මාසේ අනිවාර්යයෙන්ම ඒ ඇරියස් මුදලත් එක්ක මේ මාසේ ඇරියස් මුදලත් එක්ක ඔයාලට හම්බ වෙනවා. කිසි ප්‍රශ්නයක් නැතුව බය වෙන්න දෙයක් නෑ. ඉතින් ඒ වගේම ඒකත් මම තොරතුරු ටක් ටක් ගාලා අරගෙන එන්නම්. ඔන්න පළවෙනි අදියරේ අයට නෙවෙයි දෙවෙනි අදියරේ අයට සිස්ටම් එකට මුදල් දාලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. පළවෙනි අදියරේ අයට තමයි කිව්වේ මම තව දවසක් දෙකක් යනකොට හෝ අද හවස ගොඩක් දුරට වැටෙන්න පුළුවන් ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේම ඔන්න ඔයාලට මම කිව්වා පළවෙනි අදියරේ අයට එහෙම වැටෙනකොට දෙවෙනි අදියරේ අයට සිස්ටම් එකට මුදල් දාලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා ගිහිල්ලා. ඉතින් ඔයා දෙවෙනි අදියරේ කෙනෙක් නම් ඔන්න ඔයාට සිස්ටම් එකට මුදල් දාලා තියෙන දැන් ඔයාට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ සිස්ටම් එකට දාපු මුදල් කවද්ද ලබා ගන්න පුළුවන් වෙන්නේ කියලාත් හරියටම ඔයාලට තොරතුරු අරන් එන්නේ මගේ චැනල් එකෙන් තමයි. ඉස්සරහට ඒවා බලන්නත් අනිවාර්යයෙන්ම චැනල් එකට එකතු වෙලා ඉන්න. මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න. ඉතින් ඔන්න පළවෙනි අදියර අයට දවසක් දෙකක් යනකොට අනිවාර්යයෙන්ම තව වැටේ. ඉතින් බය වෙන්න දෙයක් නෑ. ඉතින් ඔන්න ගොඩක් කට්ටිය බය වෙලා ඉන්න පළවෙනි අදියර අයට අපිට දෙන්නේ නැති වෙයි කියලා. දෙන්නේ නැති වෙන කතාවක් නෑ. අනිවාර්යයෙන්ම දෙනවා. ඉතින් ඒක නිසා කිසිම කෙනෙක් බය වෙන්න එපා. ඉතින් ඔන්න දෙවෙනි අදියර අයට සිස්ටම් එකට මුදල් දාලා තියෙනවා. සිස්ටම් එකට ගිහිල්ලා බලන්නේ කොහොමද කියලා මම වීඩියෝ ගෙනලා තියෙනවා. මගේ අලුත් චැනල් එකේ බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. සිස්ටම් එකට ගිහිල්ලා හරියට මුදල් බලන්න දන්නේ නැති කෙනෙක් නම් ඒක බලාගන්නේ කොහොමද කියලා මම වීඩියෝ ගෙනලා තියෙනවා. ඒ වීඩියෝ බලලා ඉවරලා ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් හැකියාව තියෙනවා. ගිහිල්ලා එන්නම්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.